ආයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. ඉතින් අද මම ඔයාලට අරන් ආවේ ජින්ජර් ලෙමන්, ඒ කියන්නේ ඉඟුරු දෙහි කොහොමද අපි තේ එකක් විදියට හදාගන්න කියලා එකතු වෙන වීඩියෝ එකත් සමගින්. ඒ වගේ මතක් කරනවා ඔයා තාමත් මාව subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරන්න. ළඟින්ම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ ජින්ජර් පානය මම අවුරුදු ගාණක් තිස්සේ යූස් කරන එකක් තමයි. ඉතින් දොස්තර කෙනෙක් වගේ තමයි මේ ජින්ජර් පානය මට දැන් මේ කතා කරන අවස්ථාවෙත් ගොඩක් ඔළුව කැක්කුම ඉසරදය සෙම ගතිය වගේ තියෙන නිසා මම හදලා බීලා තමයි ඉන්නේ. ඉතින් මම හිතුවා ඒක ඔයගොල්ලන්ටත් දෙන්න ඕන කියලා. විශේෂයෙන් මේක අරාබි රටවල යූස් කරන එකක්. අපේ ලංකාවේ අයට ටිකක් මේක අලුත් පානයක් වෙන්න ඇති. මේක ගොඩාක්ම ගුණ දෙන එකක්. ඉතින් සෙම්ප්‍රතිශ්‍යා ගතිය වෛරස් උණ වගේ දේවල් වලට මේක ගොඩක්ම අපිට වැදගත් වෙනවා. ඉතින් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා විනාඩි 3ක් වගේ පුංචි කාලෙකින්. එක්කෙනෙක් සඳහා එක දෙහි ගෙඩියකුත් පුංචි ඉඟුරු කෑල්ලකුත් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේක මම වතුර කෝප්ප එකමාරකට හදා ගන්නවා. ඉඟුරු කෑල්ල මේ විදිහට සුද්ධ කරලා පෙති කපා ගන්නවා. ඒ වගේම දෙහි ගෙඩියත් දෙපැත්තේ කපලා අයින් කරලා ඊට පස්සේ පෙති කපා ගන්නවා. පෙති කපා ගන්න කලින් හොඳින් සෝද ගන්න ඕන. මේ විදිහට පෙති කපාගෙන මම මේක උණු කර ගන්නවා. විනාඩි 3ක් තමයි ඉතින් මේක උණු කරගන්න අවශ්‍ය වෙන්නේ. මේ විදිහට ලිපේ තියෙන වතුර කෝප්ප එකමාරකට දෙහි ටික සහ ඉඟුරු ටික මම එකතු කරලා විනාඩි 3ක් බොයිල් කරගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේක ඊටාම ගුණ දෙන පානයක්, දෙහි තේ කියලා තමයි මේකට කියන්නේ. ඉතින් මම මේක අද්දුටුවෙන් දන්නවා ගොඩාක්ම ඉසරදේ ඔළුව කැක්කුම වෙලාවට මේක හදලා බිව්වම මට දවසට 3 සැරයක් වගේ බිව්වම ආයේ කිසිම දොස්තර කෙනෙක් ගාවට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔන්න මම දැන් තඹගෙන ඉවරයි මේක. ඊට පස්සේ මම පෙරා ගන්නවා. පෙරාගෙන ඔයාලට තියෙන්නේ සාමාන්‍ය රස්නේ පිටින්ම බොන්න තමයි. ඉතින් මේකට අමතරව මම කරන විශේෂ දෙයක් තමයි උණු වතුර හුමාවේ අල්ලනවා මූණට, ඔළුවට හොඳට. ඊට පස්සේ ඔළුව කැක්කුම නිකම්ම අඩු වෙලා යනවා. ඉතින් මේ වෛරස් කාලේ මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙයි කියලා. එහෙනම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඔන්න ඉතින් මම හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ උණු උණුවේම මේක පානය කරන්න තමයි. සිටියට ඔයාලට ගොඩක් ස්තුතියි. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. හමුවෙමු තවත් රසබර වීඩියෝ එකකින් ගෙන්න. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.